සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් මම ආවා ඔයාලට ලස්සන ඇන්තූරියම් පැළසෙල්ලක් අරගෙන. අදත් ඔයාලට ලස්සනයි හොඳයි කියලා තියෙන තියෙන පැළ තිබුණොත් WhatsApp message එකක් දාලා ඔයාලගේ පැළ වෙන් කරගන්න පුළුවන්. එහෙනම් බලමු මොනවාද අද තියෙන ඇන්තූරියම් වර්ග කියලා. ඔන්න අංක එකෙන් බ්ලැක් වලට ආස අයට බ්ලැක් කාඩිනල් ප්ලාන්ට්ස් තුනක් තියෙනවා. මලත් පොහටුව මල් දෙකකුත් එක්ක වගේ එක ප්ලාන්ට් එකක් ඔයාලට 1600න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක දෙකෙන් ලස්සන සීඩ් ප්ලාන්ට් දෙකක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ තමයි මේ පිපීගෙන එන මල. මේකේ තියෙනවා මල් පහයි, මල් හයක්. මේක ටිකක් උසයි. මේකේ ලොකු මල් හතරක් තියෙනවා. මේක අඩි එකහමාරක් වගේ උසයි. මේකත් අඩි එකට වඩා උසයි. ඔයාලට කට් කරගන්න පුළුවන්. මේ ප්ලාන්ට් එකක් රුපියල් 2600න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක තුනෙන් තියෙනවා අදත් පැන්ඩෝලා ප්ලාන්ට් දෙකක්. මේ මල බයිකලර් වෙලා එන ලස්සන පැන්ඩෝලා ප්ලාන්ට් අඩි එකහමාරක් වගේ උස මලයි පොහොට්ටුවකුත් එක්ක මේක පැන්ඩෝලා ප්ලාන්ට් එකක් ඔයාලට 1500න් මිලදී ගන්න පුළුවන්. අංක හතරෙන් ලොකු රේන්බෝ ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා අඩි එකට වඩා උස මල් හතරකුත් එක්ක බයිකලර් වෙලා ලෝන් තෙල්ලුණු ලොකු මල් හතරකුත් එක්ක ඔයාලට මේ ලොකු ප්ලාන්ට් එකක් කට් කරගන්න පුළුවන්. ලොකු නිරෝගී ප්ලාන්ට් ලොකු ප්ලාන්ට් එක රුපියල් 2700 මේ පොඩි ප්ලාන්ට් රුපියල් 1200 මිලදී ගන්න පුළුවන්. ඔන්න අදත් අංක පහෙන් තියෙන්නෙත් ඔයාලට ලස්සනම ටෙක්ලා සීඩ් එකක්. මේ තියෙන්නේ බුෂ් එකක් පැළ දෙකක. මේකේ එක ප්ලාන්ට් එකක් මල් තුනකුත් එක්ක ඔයාලට රුපියල් 1500න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක හයෙන් තියෙනවා දම් පාටට කැමති ඔයාලට ලස්සන ලොකු කවාලි ප්ලාන්ට්ස් දෙකක් මල් දෙකකුත් එක්ක මේ අඩියක් විතර උස්ස මේ ප්ලාන්ට් එක රුපියල් 2000 මේ එක මලකුත් පොහොට්ටුවකුත් එක්ක මේ ප්ලාන්ට් එක රුපියල් 1900 ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක හතෙන් අදත් තියෙනවා ලොකුම ලොකු ඩයබ්ලාටා මදර් ප්ලාන්ට් එකකුත් තව අඩියකට වඩා උස කට් කරගන්න පුළුවන් මල් තුනකුත් එක්ක මේ ප්ලාන්ට් එකත් ඔයාලට මේ ලොකු ප්ලාන්ට් එක 1700 මේ පොඩි ප්ලාන්ට් එක 1400 මිලදී ගන්න පුළුවන්. ඔන්න අංක අටෙන් ඔයාලට ගෙනහැල්ලා තියෙන්නේ ලොකුම ලොකු බුෂ් එකක්. අංක අටෙන් ඔකියුලස් ලොකු ප්ලාන්ට් එකක්. ඒක ඔයගොල්ලන්ට කැමති කෙනෙකුට රුපියල් 4500න් මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔකියුලස් තනි ප්ලාන්ට් එකක්. මල් දෙකකුත් එක්ක අඩියකටත් වඩා උස. ගොඩාක් මල් පිරිලා හැදෙන මේ ඔකියුලස් එක ඔයාලට රුපියල් 1300න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අදත් අංක නවයෙන් තියෙන ඔයගොල්ලන්ට සුපුරුදු ජම්බෝ රෙඩ් ප්ලාන්ට්ස් දෙකක්. ඔන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මේක ප්ලාන්ට්ස් එකක් 1500න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අදත් මං ඔයාලට ලස්සනම ලස්සන පැකේජ් එකක් අරන් ආවා. ඉතින් ඔයාලා කැමති කෙනෙකුට මේ පැකේජ් එක රුපියල් 2800න් මිලදී ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් එක්කෙනෙකුට විතරයි අවස්ථාව තියෙන්නේ. ඉතින් හැමදාම වගේ ඉස්සරෝම කතා කරන කෙනාට ඉස්සරෝම මැසේජ් එකක් දාන කෙනාට මේ පැකේජ් එක වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න අදට මගේ පස්වෙනි ඇන්තූරියම් සේල් එක මෙතනින් අවසන් කරනවා. අදත් ඔයාලට ලස්සනයි හොඳයි කියලා හිතෙන පැළ තියෙනවා නම් මගේ 077 87 46 583 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ පැළ වෙන් කරගන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් එහෙනම් හයවෙනි සේල් එකෙන් නැවත හමු වෙනතුරු අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි..